ඉතින් සුබ දවසක් හැමෝටම. අපි කවුරුත් බලපු අපි කවුරුත් කැමති චිත්‍රපටයක් තමයි Pirates of the Caribbean කියන්නේ. සමහර විට ඔයාලට අහන්න ලැබෙන්නේ නැති අලුතින් එන Pirates of the Caribbean චිත්‍රපටවල Johnny Depp දකින්න ලැබෙන්නේ නැහැ කියලා. ඒකට හේතුව මොකක්ද? Depp නැතුව කොහොමද ඉස්සරහට ඒ චරිතය කරන්නේ කියන දේවල් ගැන අද අපි කතා කරමු. channel එක subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න අමතක කරන්නත් එපා. අපි යමු වීඩියෝ එකට. දෙදස් තුනවරුද්දේ Pirates of the Caribbean The Curse of the Black Pearl කියන නමින් තමයි පටන් ගත්තේ මේ චිත්‍රපට පෙළ. ඔයාලට මතක ඇති Dead Man Chest 2006 අවුරුද්දේ සහ At the World's End 2007 On Stranger Tides 2011 සහ අවසාන වශයෙන් 2017 අවුරුද්දේ Dead Men Tell No Tales විදිහට මේ චිත්‍රපට පෙළ රිලීස් වුණා. චිත්‍රපට පහම ලෝකෙ පුරාම සාර්ථකව ජනප්‍රිය වුණා. කාලයක් Johnny Depp වැඩිම ආදායමක් ලබන නළුව වෙලත් හිටියා. Pirates of the Caribbean චිත්‍රපට වලට අමතරව අපි කවුරුත් කැමති Fantastic Beasts, Alice Through the Looking Glass, Charlie and the Chocolate Factory වගේ චිත්‍රපට රැසක රංගනෙන් දායක වෙලා තියෙනවා. පසුගිය කාලේ මෙයාගේ හිටපු බිරිඳ Amber Heard Johnny Deppට ගෘහස්ත හිංසනය පිළිබඳව එල්ල කරපු චෝදනාව නිසා Deppගේ රංගන ජීවිතයට හානියක් වුණා. මෙයා මේ චිත්‍රපට වලින් අයින් කරන්න මේ හේතුව සහ තවත් එක හේතුවක් විදිහට Disney චිත්‍රපට නිෂ්පාදක ෂෝන් පෙයිලි කියලා තියෙනවා මෙයාලගේ අලුත්ම චිත්‍රපටයට අලුත් චරිතයක් අලුත් වෙනසක් ඕන නිසා ඩෙප්ප මේ අලුත් චිත්‍රපටයෙන් අයින් කළා කියලා. මේ කතා මාලාවේ තිර රචකයෙක් වුණ ස්ටුවර්ට් බෙටි කියලා තියෙනවා අලුත් චිත්‍රපටයේ අලුත් කතාවක් විදිහට එන්නේ කියලා. ඉතින් මේ 6 වෙනි චිත්‍රපටය ෆීමේල් ලීඩ් එකක් විදිහට කරන්න තමයි තීරණය කළා තියෙන්නේ. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතයේ විදිහට කැරන් ගිලන්ව තෝරගෙන තියෙනවා. අලුතින් රිලීස් වුණු ජුමාන්ජි චිත්‍රපටි බලපු අය නම් මෙයාව දන්නවා. ඒ වගේම එමා වොට්සන් ඩේසි රිඩ්ලි රංගනෙන් දායක වෙන බව තමයි දැනගන්න ලැබුණේ. හැම චරිතයක්ම අලුතින් අරන් තියෙන්නේ. තාම මේ චිත්‍රපටය රිලීස් කරන දිනයක් නම් දීලා නැහැ. මේකේ මුල් චිත්‍රපට පහට ඩොලර් බිලියන 1 ඉක්ම වූ වියදමක් ගිහින් තියෙනවා. ඒ වුණත් මේ චිත්‍රපට පහේ ආදායම් විදිහට ඩොලර් බිලියන 4.5ක ආදායමක් ලැබිලා තියෙනවා. කොහොම වුණත් Pirates of the Caribbean අලුත් චිත්‍රපටය නම් කැප්ටන් ජැක් ස්පැරෝ නැතුව කොහොම තියේවිද කියලා හිතන්නත් අමාරුයි. 2017 දී අවසාන චිත්‍රපටය නිකුත් වෙද්දී ජොනි ඩෙප් මේ චරිතයට ඇතුල් වෙලා අවුරුදු 14ක් වුණා. මේ වෙද්දී ගොඩක් මේ චිත්‍රපටවල රසිකයෝ ජොනි ඩෙප් අයින් කරපු එකට නම් කැමැත්තක් දක්වන්නේ නැහැ. කොහොම නමුත් අලුත් චිත්‍රපටය සිද්ධ වෙන්නේ ඔන්න ඔය විදිහට තමයි. අලුත් චිත්‍රපටයේ අධ්‍යක්ෂණය කටයුතු සිද්ධ වෙන්නේ ජෝකිම් රොනින් විසින්. පස්වන චිත්‍රපටයේ අධ්‍යක්ෂණය කළේත් මොහු විසින්ම තමයි. 6 වෙනි චිත්‍රපටයට අමතරව ස්පින් ඔෆ් එකක් එන බවත් කියලා තියෙනවා. ඒ චිත්‍රපටයට ක්‍රිස්ටිනා හොට්සන් සහ මාගට් රොබී රංගනෙන් දායක වෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික ගැන තමයි මට අද කතා කරන්න ඕනේ. අලුත් වීඩියෝ හමු වෙනකන් ගිහින් එන්නම්. channel එක subscribe කරන්න අමතක කරන්න නැතුව bell icon එක click කරලා තියාගන්න. සුබ දවසක්.